What's up, guys? Supercars 100. This is what they picture the next 100 years of BMW to involve. BMW සමාගම කියන්නේ ලොව සුපෝකභෝගීම වාහන නිෂ්පාදනය කරන ආයතනයක් වගේම බයික් නිෂ්පාදනය කරන ආයතනයක්. ඒ වගේම වර්තමානයේ රෝල්ස් රොයිස් සමාගමට හිමිකම් කියන්නේද මෙම ප්‍රසිද්ධ BMW ආයතනයයි. ඒ 2003 වර්ෂයේ සිට අද දක්වායි. රෝල්ස් රොයිස් සමාගම විසින් 2035 දී ලොවට හඳුන්වා දෙන්න යන වාහනයක් තමයි රෝල්ස් රොයිස් විෂන් NEXT 100 සුපර් කාර් එක. අපි මීට කලින් වීඩියෝ එකකින් රෝල්ස් රොයිස් විෂන් NEXT 100 කාර් එක ගැන සිංහල රිවිව් එකක් කළා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න ඔයාට ආරාධනා කරනවා. අපි අද කතා කරන්න යන්නේ BMW ආයතනය විසින් 2016 දී එළිදැක්වූ අති සුඛෝපභෝගී කාර් එකක් වන BMW විෂන් NEXT 100 නමින් හඳුන්වන සුපර් කාර් එක ගැන. Of the future. The next 100 years start now. The future belongs to those who are bold enough to discover the unknown. 100 years of BMW are not just the chapter. The best way to මෙම කාර් එකේ සුවිශේෂම අංගය වන්නේ වාහනයේ ටයර් එළියට පේන්නේ නැති එකයි. ඒ වගේම මෙම කාර් එක සෙන්සර් මගින්ද ක්‍රියා කරන බොහෝ උපාංග මෙහි ඇතුළත් කරලයි මේක නිමවලා තියෙන්නේ. මේ කාර් එක දිගින් අගල් 192ක්ද උසින් අගල් 54ක්ද වේ. මේ කාර් එක ඉලෙක්ට්‍රික් කාර් එකක් වන අතර උප් සයිට්මන්ට් එකට අයත් වෙනවා. ඒ වගේම කාර් එක සුපර් ස්පෝර්ට් ඩිසයින් එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම ඒරෝඩයිනමික් ෂේප් එකක් වාහනයට දීලා තියෙනවා. මෙම සුපර් කාර් එකේ සුවිශේෂම කැපී පෙනෙන අංගය තමයි මෙම වාහනයේ ටයර් බදේ කොටසක් බවට පත් වී තිබීම. මෙම කාර් එකේ පිටුපස ඉතා සිම්පල් ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම පිටුපස ලයිට් ඉතා සිහින් වන අතර ඉදිරිපස ලයිට් සඳහා BMW වාහනයට අනන්‍ය වූ ලයිට් භාවිත කර නැහැ. මේ වාහනය ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. ඒ සෙන්ස් මොඩල් එක හා ඩ්‍රයිව් මොඩල් එක. මේකේ ඩ්‍රයිවර් සීට් එක පැත්තට ගිය විට BMW ලෝගෝ එක සහිත ස්ටීරින් වීල් එකක් දැක ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කළේ BMW Vision NEXT 100 සුපර් කාර් එක ගැනයි. තවත් මේ වගේ සුපර් වීඩියෝ එකකින් හමු වීමට බලාපොරොත්තු වෙමින් සමු ගන්නවා. ඔබට සුබ දවසක්.